SLECD channel එකට ආයුබෝවන් කියලා ඔයාලව පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ දෝෂ සහිත සීතකරණයක් අලුත් වැඩයක් කරන ආකාරය. මුලින්ම අපි මේක විදුලියට සම්බන්ධ කරලා ඔන් කරගන්නවා. මේ විදිහට අත තියලා බලද්දී කම්ප්‍රෙසර් එකේ වයිබ්‍රේට් ගතියක් දැනෙනවා. කම්ප්‍රෙසර් එක ඔන් වෙලා තියෙනවා නම් පොඩි හඬක් යනවා කම්ප්‍රෙසර් එකේ. වලට එකමුත් බලා ගන්න පුළුවන් කම්ප්‍රෙසර් එක ඔන් වෙලා තියෙනවා නම්. අනිත් එක තමයි ශීතකරණේ දොර අරපුවාම ලයිට් එක පත් වෙන්න ඕන. මේකේ ලයිට් එක පත් වෙන්නේත් නැහැ. මේකෙන් අපිට අදහසක් ගන්න පුළුවන් ශීතකරණයට විදුලිය සපයන සම්බන්ධතාවයේ ඔය හරි දෝෂයක් තියෙනවා කියලා. මේ විදිහට වෙන්න හේතුව අපි දැන් හොයලා බලමු. මේ විදිහට අපිට ප්ලග් බේස් එක චෙක් කරගන්න පුළුවන්. මේක මම ඔයාලට පෙන්වන්න හදාගත් ලයිට් එකක්. ඔයාලට වෙනත් විදුලි උපකරණයක් මේකට සම්බන්ධ කරලා බලන්න පුළුවන්. උදාහරණයක් විදිහට අයන් එකක්, බ්ලෙන්ඩර් එකක් වගේ දෙයක්. මේකේ ප්ලග් බේස් එකට විදුලිය එනවා ඔයාලට පේන්නේ නැති. අපි බලමු මේ ශීතකරණයේ ලැප්ටොප් එකේ තියෙන fuse එක චෙක් කරලා. මුලින්ම මල්ටිමීටර් ohms පරාසර දාගෙන හදා ගන්න ඕන. ඉතින් මල්ටිමීටර් මේ ආකාරයෙන් චෙක් කර ගන්නවා. ඔයාලා මේ විදිහට තමයි චෙක් කර ගන්න ඕන. ඔයාලට පේන නැති මල්ටිමීටරේ පාට අංකයක් පෙන්නනවා. ඒ කියන්නේ මේ fuse එක හොඳ තත්ත්වයක තියෙනවා. අපි දැන් මේකේ සප්ලයි කෝඩ් එක චෙක් කර ගන්න හදන්නේ. ඊට කලින් අපිට කම්ප්‍රෙසර් එකේ මේ කප් එක ඉවත් කර ගන්න වෙනවා. දැන් මේ ආකාරයට කම්ප්‍රෙසර් එකට සම්බන්ධ වෙලා තියෙන ඕලෝඩ් රීලේ එක ඉවත් කර ගන්න පුළුවන්. මම ඔයාලට ඕලෝඩ් රීලේ චෙක් කරන විදිය කලින් වීඩියෝ එකෙදී කියලා දුන්නා. ඒක බැලුවේ නැත්නම් බලන්න. ලැප්ටොප් එකේ දලා ශීතකරණ සම්බන්ධ වෙන වයර් එක ශීතකරණයේ කොතනද සම්බන්ධ වෙන කියලා නිවැරදිව හොයාගන්න ඕන. මේ කළු පාට වයර් එකේ කොළ පාට ඉරක් ගිහලා තියෙන ඒත් වයර් එක. අනිත් වයර් එක තමයි ශීතකරණයට විදුලිය සම්බන්ධ වෙන නියුට්‍රල් බේස් වයර් දෙක. ඔයාලට පේන ඇති මේ එන එක වයර් එකක් සම්බන්ධ වෙනවා රීලේ එකට. මේ දුඹුරු පාට බේස් වයර් එක ෆ්‍රිජ් එකේ තර්මෝස්ටැට් එකට සම්බන්ධ වෙලා තමයි ආයෙවිල්ලා ඕලෝඩ් එකට සම්බන්ධ වෙන්නේ. මම තර්මෝස්ටැට් එක ගැන ඔයාලට ඉදිරි වීඩියෝ එකකදී කියලා දෙන්නම්. දැන් ලැප්ටොප් එකේ නම් ශීතකරණය ඇතුළට සම්බන්ධ වෙන වයර් එක මල්ටිමීටර් එක ආධාරයෙන් චෙක් කරගන්නවා. ඔයාලට පේන ඇති මේ කෝඩ් වයර් එක ශීතකරණයට සම්බන්ධ වෙන අවසාන කොටසට මම මේ ආකාරයට ක්‍රොප් එක ගහගත්තා. මේ විදිහට පින් දෙකම චෙක් කරගන්න ඕන. ඔයාලට පේනවා ඇති ඒකේ පාට අංකයක් පෙන්වන්නේ නැහැ. ඒ කියන්නේ මේ වයර් කෝඩ් එකේ කොහේ හරි අඛණ්ඩතාවය බිඳිලා තියෙනවා. වයර් කෝඩ් එකෙන් එන අනිත් වයර් එක වදින රීලේ එකට අපි එකත් මේ ආකාරයෙන් චෙක් කරගන්නවා. මල්ටිමීටරේ අගයන් පෙන්වනවා. ඒ කියන්නේ මේ වයර් එකේ කොහොත් අඛණ්ඩතාවය බිඳිලා නැහැ. ඔයාලට මල්ටිමීටර් එක නැත්තම් බල්බ් එකක් භාවිත කරලත් මේක චෙක් කරගන්න පුළුවන්. මල්ටිමීටරේ ක්‍රොප් දෙක ගහගත්ත ස්ථානයටම මේ බල්බ් එකේ වයර් දෙක ගහ ගන්නවා අපි. දැන් මම ශීතකරණයේ ප්ලග් එක ඔන් කරලා තියෙන්නේ. මේ වයර් කෝඩ් එක දිගේ නිසියාකාරව විදුලිය ගමන් කරනවා නම් මේ ලයිට් එක ඔන් වෙන්න ඕන. මේකේ ගැටලුව දැන් පැහැදිලි. වයර් කෝඩ් එකේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. අපි ඒකට වෙන වයර් කෝඩ් එකක් දැන් සම්බන්ධ කරන්න යන්නේ. මේකෙන් අපි සප්ලයි එකක් දීලා බලමු ශීතකරණයට විදුලිය ගමන් කරනවද කියලා. මේකට අපි විදුලිය සම්බන්ධ කරන්නේ බල්බ් එකේ අග්‍ර දෙක සම්බන්ධ කරපු ස්ථානයටමයි.
මම දැන් මේක විදුලියට සම්බන්ධ කරන්න යන්නේ. අපි ශීතකරණයේ දොර ඇරලා බලමු ඇතුලේ තියෙන ලයිට් එක ඔන් වෙනවද කියලා. ඔයාලට පේනවා ඇති දැන් ඒක ඔන් වෙලා තියෙන්නේ. මේකේ පරණ වයර් කෝඩ් එක අයින් කළා අපි අලුත් වයර් කෝඩ් එකක් දැන් දාගමු. ඔයාලට මේ වයර් ටික සම්බන්ධ කරද්දී වැරදියි වගේ කියලා හිතනවා නම් පරණ වයර් කෝඩ් එකේ වයර් ටික එකිනෙක අලුත් වයර් කෝඩ් එකට මේ ආකාරයෙන් සම්බන්ධ කරගන්න ඕන. මේ දුඹුරු පාට වයර් එක පේස් එක ඒක කෙලින්ම සම්බන්ධ වෙන්නේ ෆ්‍රිජ් එකේ තර්මෝස්ටැට් එකට. තර්මෝස්ටැට් එකට ගිහිලා තමයි ඇවිල්ලා ඕවර්ලෝඩ් එකට සම්බන්ධ වෙන්නේ. මේකේ ඊළඟ වයර් එක කියන්නේ නියුට්‍රල් වයර් එක සම්බන්ධ වෙන්නේ රීල් එකට. දැන් අපි එර්ත් වයර් එක සම්බන්ධ කරගමු. එර්ත් වයර් එක කෙලින්ම සම්බන්ධ වෙන්නේ කම්ප්‍රෙෂර් එකේ බොඩියට. මේ වයර් තුන එකිනෙක හොඳට ආවරණය වෙන්න හොඳට ටේප් කරගන්න ඕන. කම්ප්‍රෙෂර් කවරේ මේ විදිහට වහ ගන්නවා. මේකේ වැඩ ටික ඉවරයි. දැන් ඔන් කරන්න පුළුවන් මේක. ඔයත් මේ වීඩියෝට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.